ආයිබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාව. ඉතින් ඔන්න ඔයාලා අදත් එකතුලා ඉන්නේ eTech Hub YouTube channel එකකින් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ AI tool use කරලා කොහොමද ඉතාම පහසුවෙන් logo එකක් design කරගන්න කියලා. ඉතින් අපි හැමෝම දන්න කාරණයක් තමයි මේ වෙනකොට අපේ හැම වැඩක්ම වගේ මේ AI use කරලා කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම අපිට එදිනදා ජීවිතේ වැඩ කටයුතු කරන් යනකොට අපිට සාමාන්‍යයෙන් අපේ brand එකට එහෙම නැත්නම් අපේ කරන මොකක් හරි project එකකට logo එකක් ඩිසයින් කරගන්න ඕන වුණොත් අපිට එක්ක ලෝගෝ ඩිසයිනර් කෙනෙක්ට දීලා විශාල මුදලක් වැය කරලා ලෝගෝ එකක් ඩිසයින් කරගන්න සිද්ධ වෙනවා. ඒක නැත්නම් අපිට Adobe Premium Illustrator වගේ ගොඩක් ලොකු software මුලින් ඉඳලා ඉගෙනගෙන අපිට ඒකේ වැඩ කරන්න සිද්ධ වෙනවා. නමුත් දැන් අපිට කිසිම දෙයක් අවශ්‍ය නැහැ මේ AI tool use කරලා අපි කැමති විදිහේ ඕනිම ලෝගෝ එකක් ඉතාම පහසුවෙන් මේ AI tool use කරලා කරගන්න පුළුවන්. ඉතින් මම අද වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ මේ ලෝගෝ එකක් ඉතාම පහසුවෙන් ඩිසයින් කරගන්න පුළුවන් සුපිරිම AI tool 4ක් ගැන ඔයාලට කියලා දෙන්න. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහින් බලමු මොනවද මේ tool ඒ වගේම කොහොමද අපි මේවත් එක්ක වැඩ කරන්න කියලා. ඉතින් එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් මම පළවෙනියටම තෝරගත්ත මේ AI tool එක තමයි මේ logo type මේක කියන AI tool එක. ඉතින් අපි ඒ tool එකට ගිහින් බලමු කොහොමද අපි ඉතාම පහසුවෙන් logo එකක් generate කරගන්න කියලා. මේක use කරලා ඉතින් මම පහළ මේ tool වල links දාලා තියෙනවා description එකේ. ඉතින් ඔයාලට පුළුවන් ඒවා හරහා යන්න. එහෙම නැත්නම් ඔයාලට Google එකට ගිහලා logo type මේක කියලා .com කියලා search එකක් දාගෙන උනත් ඇවිල්ලා මේකට එන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට Google එකට ඇවිත් මේක URL එක දීලා site එකට එනවා. ඉතින් ආවට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ logo type මේක කියන tool එක ඇතුළට ආවට පස්සේ ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් sign up my account කියන එකට ගිහිල්ලා ඔයාලට account එකකට sign up වෙන්න Google හරහා sign up වෙන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මම ඒ කොටස ඔයාලට පෙන්නන්න ඔයාලට ඉතාම පහසුවෙන් සාමාන්‍ය website එක register වෙන විදිහටම ඔයාලට පුළුවන් එතනින් account එකක් හදාගන්න. ඉතින් ඊට පස්සේ දැන් අපි යමු අපේ logo එක හදන වැඩේට. ඉතින් මුලින්ම කරන්න තියෙන්නේ දැන් ඔයා මොකක් හරි එහෙම නැත්නම් ඔයාගේ YouTube channel එකකට එහෙම නැත්නම් ඔයාගේ page එකකට Facebook page එකකට එහෙම නැත්නම් ඔයාගේ tuition class එකට ඒ වගේ මොකකට හරි තමයි logo එකක් හදාගන්න යන්නේ. ඉතින් අපිට පුළුවන් ඒ අදාළ ඔයා කරන්න ඉන්න YouTube channel එකේ Facebook page එකේ නම මෙන්න මෙතන your company name කියන එක දෙන්න. ඉතින් මම මගේ channel එකේ name එක මේ විදිහට දෙනවා. ඔයාලට example එකක් කරලා පෙන්නන්න ඕනි හින්දා. ඉතින් ඊට පස්සේ අපිට මෙතනින් get start කියන එක click කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට මෙන්න මෙතනින් ස්ලෝගන් එකක් දාගන්න පුළුවන්. ඒ කියන්නේ මොකක් හරි ඒ කියන්නේ අපි දැන් මගේ channel එකේ නම් මම tech money වගේ දේවල් කරන්නේ. ඉතින් මම මෙතන උදාහරණයක් විදිහට technology කියලා දාගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ඒ අදාළ brand එකට ගැලපෙන හොඳ ස්ලෝගන් එකක් දාගන්න. ඉතින් මේ විදිහට දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මෙයාලා මෙතන generate කරලා පෙන්නනවා logos කිහිපයක්ම. ඉතින් තවත් ඔයාලට මෙතන generate more logos කියන එක click කරාට පස්සේ තවත් logos මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම අපිට මෙන්න මෙතනින් අපි කැමති logo ඕනි තරම් මෙතනින් generate more logos කියන එක දීලා අපිට කැමති logo එකක් කෙනක generate කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට මෙතනින් මේක edit කියන එක දීලා අපිට කැමති විදිහට මේකේ නම් එතකොට මේ වගේ ටෙස්ට් සයිස් ඒ වගේ දේවල් වෙනස් කරගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් තවත් ඔයාලට මෙතනින් ඔයාලා අදාළ symbols වගේ දේවල් add කරගන්නත් පුළුවන් මේකට. ඉතින් ඇත්තටම මේ tool එක හරහා ඔයාලට ඉතාම පහසුවෙන් සුපිරිම logo එකක් design කරගන්න පුළුවන්. ඇත්තටම මේක ඔයාගේ ඒ කියන්නේ ඔයා දැන් 5A වගේ freelancing වැඩ කරන කෙනෙක් නම් ඔයාලට ඇත්තටම Adobe Premiere වගේ software එක use කරන්න දන්නේ නැති කෙනෙක් නම් ඔයාලට පුළුවන් මේ වගේ AI tool එකක් කරගෙන ඉතාම පහසුවෙන් මේ logo එකක් design කරලා අදාළ client ට දෙන්න. ඉතින් මේ tool එකෙන් තව text ඒ වගේම text style තියෙන. ඉතින් මේ හැම දෙයක්ම අපිට වෙනස් කරගෙන අපිට කැමති විදිහේ logo එකක් customize කරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේ tool එකට ඇවිල්ලා මේ තියෙන දේවල් බලන්න. ඉතින් ඔයාලටත් ලස්සන logo එකක් කිසිම මහන්සියකින් නැතුව ඉතාම විනාඩි 5ක්වත් යන්නේ නැහැ මේ වැඩේ කරගන්න. ඔයාලට මේක කරගන්න පුළුවන්. හරි අපි දැන් ඊළඟ tool එක බලමු. ඉතින් ඊළඟට මම තෝරගත්ත tool එක තමයි මෙන්න මේ luca.com කියන එක. ඉතින් ඔයාලටත් පුළුවන් luca.com කියලා Google එකේ search කරලා එහෙම නැත්නම් මම පහ description එකේ දාලා තියන්න. ඒක හරහාත් එන්න පුළුවන්. මේ විදිහට මම URL එක click කරලා මේ විදිහට එනවා මේ luca.ai කියන එක ඇතුළේ.
හරි මම ලූකා.com කියන AI එකට මේ විදිහට ආවා. ඉතින් අපිට පුළුවන් ඊට පස්සේ මෙතනදී අපේ අදාළ ඉන්ඩස්ට්‍රි එක තෝරන්න. ඉතින් මම මෙතනදී මම තෝරන ටෙක්නොලොජි කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ කැටගරි එකට අදාළ ඉන්ඩස්ට්‍රි එක මෙතනින් සිලෙක්ට් කරන්න. ඉතින් ඊට පස්සේ මම මෙතන කන්ටිනියු කියන එක දෙනවා. හරි ඊට පස්සේ අපෙන් අහනවා අපි කැමති මොකක් හරි අපි කැමති ෂේප් එකේ ඩිසයින් එකක් මෙතන තියෙනවා නම් ඒක අපිට තෝරන්න කියන. ඉතින් ඔයාට ඔයාගේ හිතේ මේක ලෝගෝ එකක් ඒ වගේ ටයිප් එකක් මෙතන තියෙනවා නම් ඔයාට පුළුවන් ඒක සිලෙක්ට් කරගන්න. ඉතින් මම මෙතනද එහෙම එකක් නැත්තම් ස්කිප් කියන එක දෙනවා. හරි ඊට පස්සේ අපිට මෙතනින් කලර් එකක් තෝරන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ ලෝගෝ එකට එන්න පුළුවන් කලර් එකක් තෝරන්න. ඉතින් ඔයා මෙතනින් තෝරන කලර් එක ගන්න උතන ඔයාගේ අවුට්පුට් ලෝගෝ එකත් එන්නේ. ඉතින් මම මෙතන කලර් එකත් තෝරලා ඉස්සරහට යනවා. හරි ඊට පස්සේ ආයෙත් අපි මෙතනින් අහනවා කලින් අපි යූස් කරපු AI tool එක වගේම අපේ කම්පැනි නේම් එක. ඉතින් මම මේකටත් මගේ YouTube channel එකේ නේම් එක දෙනවා. ඉතින් ස්ලෝගන් එකටත් මම ටෙක්නොලොජි කියලා දෙනවා. ඊට පස්සේ මම මෙතනින් මේක කන්ටිනියු කියන එක දෙනවා. හරි ඊට පස්සේ අපිට අතනින් මෙතනින් අහනවා ආයෙත් pick some symbols types කියලා. ඉතින් ඔයාලට පුළුවන් කැමති symbols type එක කියන්නේ ඔයාගේ ඉන්ඩස්ට්‍රි එකට අදාළ ඒ කියන්නේ දැන් ටෙක්නොලොජි නම් ටෙක්නොලොජි එකට අදාළ symbols ජෙනරේට් කරගන්න ඕනවට මේ ටෙක්නොලොජි දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඔයාලගේ ඉන්ඩස්ට්‍රි එකට ගැලපෙන ඒ symbols තියෙනවා නම් ඒක දෙන්නත් පුළුවන්. ඉතින් මම ටෙක්නොලොජි කියන එක දීලා continue කියන දෙනවා. හරි ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ ලෝගෝ එක ජෙනරේට් වෙනවා. ලෝගෝ ඇත්තන ගොඩක් ජෙනරේට් කරලා පෙන්නනවා මෙතනින්. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ ටූල් එකට ඇවිල්ලා ඔයාලා කැමති විදිහේ ලෝගෝ එකක් ඉතාම පහසුවෙන් ඩිසයින් කරගන්න. හරි මම මෙන්න මේ ලෝගෝ එක තෝරගත්තා. ඉතින් ඒ කියන්නේ ඔයාලට පෙන්නන්න මේකෙදී අපිට තියෙන එක ගැටලුවක් තමයි අපිට මේකෙදී ලෝගෝ එකක් හදා ගන්නවා නම් අපිට අනිවාර්යයෙන් මෙයාලගේ සබ්ස්ක්‍රිප්ෂන් එක ගන්න කියනවා. ඉතින් ඇතර මේ ලූකා.ai කියන එක හරහා අපිට ඉතාම සුපිරි ලෝගෝ එකක් ඩිසයින් කරගන්න පුළුවන්. ඉතින් ඒකෙත් අපිට අපේ ලේඅවුට් ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් ඒ වගේම නේම් ස්ලෝගන්ස් ඒ හැමදේම එඩිට් කරගන්න පුළුවන්. අපිට ඉතින් මෙතනදී අපේ මේ ලූකා. කියන එක අපි බලමු කොහොමද මෙයාලගේ පැකේජස් තියෙන්නේ කියලා. ඉතින් බේසික් පැකේජ් එක ඩොලර් 20කට තියෙනවා. ඉතින් ප්‍රීමියම් ලෝගෝ පැකේජ් එක ඩොලර් 65කට, ඒ වගේම මොස්ට් පොපුලර් එක ඩොලර් 96කට, බ්‍රෑන්ඩ් කිට් වෙබ් සබ්ස්ක්‍රිප්ෂන් එක ඩොලර් 129කට බලා ගන්න පුළුවන්. ඉතින් මේ දවස්වල ගන්නවා නම් අපිට මෙතන මොස්ට් පොපුලර් පැකේජ් එක ගන්නවා නම් 150ක ඩිස්කවුන්ට් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම බ්‍රෑන්ඩ් කිට් වෙබ්සයිට් සබ්ස්ක්‍රිප්ෂන් එක ගන්නවා නම් 140ක ඔෆර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තරම ෆ්‍රීලාන්සින් වගේ කරන කෙනෙක් නේ. කියන්නේ 5 එකේ වගේ දිගටම ලෝගෝ ඩිසයින් කරන කෙනෙක් නම් ඔයාලට ඇත්තරම මේ වගේ ටූල් එකක් ඩොලර් 20ක් වගේ මුදල් දීලා ගත්තොත් පාඩු වෙන්නේ නැහැ. ඉතින් එහෙම වැඩ කරන කෙනෙක් නම් ඔයාලට අනිවාර්යයෙන්ම පුළුවන් මේ පැකේජ් එකක් සබ්ස්ක්‍රිප්ෂන් එකක් බයි කරලා ඔයාලට වැඩ ටික කරන් යන්න. හරි අපි ඊළඟ ටූල් එක ගැන බලමු. ඉතින් අපි මම ඊළඟට තෝරගත්තේ මේ ඩිසයිනින් හිල් කියන AI ජෙනරේෂන් ටූල් එක. ඉතින් මේ ටූල් එකත් ඔයාලට කලින් වගේම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී ඊට පස්සේ අපේ කම්පැනි නේම් එක දාන්න කියන. ඉතින් ඔයාලට ලෝගෝ එකට එන්න ඕනේ නේම් එක මේ විදිහට දා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා කැමති මොකක් හරි ඩිසයින් ටයිප් එකක් තියෙනවා නම් අපිට මේක මෙතනදී තෝරන්න පුළුවන්. pick 5 more designing style like අපිට ඕන නම් මෙතනදී පහක් තෝරන්න පුළුවන්. අපි කැමති ඒ කියන්නේ අපි කැමති ටයිප් එකේ මොකක් හරි ඩිසයිනින් ෂේප් එකක් තියෙනවා නම් අපිට ඒක තෝරලා එතනින් කන්ටිනියු කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ කලර් එකක් තෝරන්න තියෙනවා. ඉතින් කලර් එක තෝරලා ඉස්සරහට යන්න. හරි ඊට පස්සේ අපිට මෙතනින් ස්ලෝගන් එකක් අහනවා. ඉතින් ස්ලෝගන් එකට මම ටෙක්නොලොජි කියලා දෙනවා. ඊට පස්සේ මෙතනින් අපි ඉන්ඩස්ට්‍රි එක මොකක්ද කියලා අහනවා. ඉතින් ඔයාලගේ ඉන්ඩස්ට්‍රි එක දෙන්න මම ඉතින් මෙතන
ටෙක්නොලොජි කියලා දෙනවා. ඊට පස්සේ මෙතන බජට් කියලා අහන ඉතින් මම ඩොලර් බිඳුව දෙනවා. ඊට පස්සේ what is your company size ඉතින් ඒක මම බිඳුව 10 කියන එක දෙනවා. හරි ඊට පස්සේ මම මෙතන continue කියන එක ආයෙ ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතනින් අහන add file symbols you can like ඒ කියන්නේ අපි කැමති symbols මොන හරි තියෙනවනේ add කරන්න කියනවා. එහෙම නැත්නම් skip the setup step කියන එක තෝරන්න පුළුවන්. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙයාලා logo එකක් generate කරනවා. හරි ඉතින් මෙයාලා මෙන්න මේ විදිහට ලස්සන logos වගේක් අපිට generate කරලා පෙන්නනවා මෙන්න මේ tool එක හරහා. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ කැමති එකක් තෝරගෙන අපිට පුළුවන් විදිහට edit කරලා අපි කැමති එකක් කැමති logo එකක් design කරගන්න. ඉතින් මේකෙදිත් ඔයාලට අනිවාර්යයෙන්ම sign up වෙන්න වෙන account එකකට. ඉතින් ඔයාලට Google හරහා sign up වෙන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඔයාලට account එකක් ඉතාම පහසුවෙන් create කරගන්න පුළුවන්. ඉතින් මේ designing hills කියන tool එකත් use කරලා ඔයාලට ඉතාම හොඳ logo එකක් design කරගන්න පුළුවන්. ඉතින් මේකෙත් අපිට අනිවාර්යයෙන්ම free version එක බලා ගන්න විදිහක් නැහැ. අනිවාර්යයෙන්ම subscription එකක් ගන්න වෙනවා. අපි බලමු මේකේ packages කොහොමද බලා ගන්න පුළුවන් කියලා. ඉතින් මේකෙත් basic package එක අපිට ඩොලර් 20කට බලා ගන්න පුළුවන්. premium package එක ඩොලර් 65කට. ඒ වගේම enterprises package එක බලා ගන්න පුළුවන් ඩොලර් 125කට. ඉතින් මේ දවස්වල ගන්නවා නම් 150ක discount එකක් බලා ගන්න පුළුවන්. ඉතින් premium package එක ගන්නවා නම් ඩොලර් 157ක discount එකක් බලා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලා lifetime ඒ කියන්නේ professional විදිහට freelancing කරන කෙනෙක් නම් මේ tools එක buy කරගෙන වැඩ ටික කරන් යන්න. ඉතින් ඊටම පහසුවෙන් මෙන්න මේ tool එක use කරලත් හොඳ logo එකක් design කරගන්න පුළුවන්. අපි දැන් ඊළඟ tool එක බලමු. ඉතින් ඊළඟ tool එක තමයි මේ logo.ai කියන එක. ඉතින් මේකෙත් මම link එක description එකේ දාලා තියන්නම්. ඉතින් මේ logo.ai කියන එකෙත් හරහත් අපිට ඉතාම හොඳ logo එකක් ඉතාම පහසුවෙන් design කරගන්න පුළුවන්. ඉතින් මේකෙත් අපිට මුලින්ම අපේ logo name එක මෙතන දෙන්න කියලා. ඉතින් මම channel එකේ name එක මේ විදිහට දාගන්න. ඊට පස්සේ slogan එකක් දාන්න තියෙනවා. ඉතින් ඔයාලා කැමති slogan එකක් මෙතන දාගන්න පුළුවන්. ඊට පස්සේ මම continue කියන එක click කරලා ඉස්සරහට යනවා. ඊට පස්සේ අපිට මෙතනින් අහනවා අපි ඉන්ඩස්ට්‍රි එක මොකද්ද කියලා. please select your industry කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන ඔන්න skip කරලා ඉස්සරහට යන්න පුළුවන්. නැත්නම් ඔයාලගේ ඉන්ඩස්ට්‍රි එකට අදාළව මෙතන එක select කරන්න පුළුවන්. හරි ඒක select කරලා ඉස්සරහට ආවට පස්සේ ආයෙත් අපි මෙතනින් color එකක් අහන. ඉතින් ඔයාලා කැමති color එකක් මෙතනින් දීලා continue කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි මෙතනින් select your font style කියලා අහන. ඉතින් ඔයාලා කැමති font style එකක් මෙතනින් දෙන්න පුළුවන්. හරි අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට generate කරනවා logos. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ logo.ai කියන එක හරහා අපිට අපි දීපු name එකට අදාළව හොඳ logo එකක් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඇත්තටම මේක අනිත් AI tool වලට සාපේක්ෂව මේක හොඳ tool එකක්. ඇත්තටම හොඳ logos මේකෙන් design කරලා දෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙත් අපිට අදාළ එකක් තෝරගෙන අපිට ඒක edit කරගෙන customize කරගෙන අපිට අදාළ විදිහට හොඳ විදිහට අපිට මේක output එකක් ගන්න පුළුවන්. ඉතින් මේකෙත් අපිට අනිවාර්යෙන් subscription එකක් ගන්න වෙනවා. මේක හරහා logo එකක් create කරන්න. ඉතින් බලා ගන්න පුළුවන් ඔයාලට මේකෙදි අපිට ඉතාම හොඳ තත්ත්වයේ logo එකක් design කරගන්න පුළුවන්. ඉතාම කෙටි වේලාවකින්. ඉතින් මේකෙත් අපිට අනිවාර්යෙන්ම subscription එකක් buy කරන්න වෙනවා. ඉතින් බලමු අපි මේකේ packages කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේකෙදි අපිට basic package එක ඩොලර් 29කටත් ඒ වගේම pro package එක ඩොලර් 59කටත් brand package එක ඩොලර් 99කටත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මෙතනින් package එකක් තෝරගෙන ඔයාලට monthly හොඳ package එකක් තෝරගෙන ඔයාගේ වැඩ ටික ඉතාම පහසුවෙන් කරන් යන්න. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයා logo designer කෙනෙක් නම් අනිවාර්යෙන් මේ AI tool use කරලා ඔයාගේ වැඩ පහසු කරගන්න බලන්න. ඉතින් මම තවත් ඉස්සරහට AI ගැන වීඩියෝස් ඉස්සරහට අරන් එන්න. ඉතින්
එහෙනම් අදට මේ වීඩියෝ එකෙන් මෙච්චරයි. ඊළඟ වීඩියෝ එකේදී හම්බ වෙමු. හැම දිනාටම ජය වේවා.